සුබ දවසක් DP Education IT Campus YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔගොල්ලෝ හැමෝටම. ඉතින් අපි CSS series එකේ basic level එකේ මේ video එකේ කලින් video එකේදී කතා කරේ CSS outlines ගැන. ඉතින් අපි මේ video එකේදී කතා කරන්න යන්නේ අපි HTML වලින් create කරන text element එකක් කොහොමද CSS පාවිච්චි කරගෙන style කරගන්න කියලා. ඉතින් ඔගොල්ලෝ දැකලා ඇති ඕනෙම web page එකක් ගත්තාම අනිවාර්යයෙන්ම මේ text elements තියෙනවා එකක්වත්. ඉතින් එතකොට අපිට මේ text element වලට පාවිච්චි කරන්න පුළුවන් styles ගොඩාක් තියෙනවා. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මොනවාද styles කියලා. CSS text styling යටතේ අපි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ කොහොමද text එකකට අපි color එකක් add කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම කරන්න යන්නේ මගේ body එක ඇතුළට heading එකක් add කරගන්න එක. මේ විදිහට මම heading එකක් type කර ගන්නවා. H1 එකක් මම දෙනවා. This is my heading කියලා මම type කරනවා. හරි. ඊට පස්සේ මම මේකට paragraph එකකුත් දෙනවා. ඒක මම වෙනම p tag එකක් ඇතුළේ දෙනවා. ඒකට මම දෙනවා this is my paragraph කියලා. හරි. දැන් මම කරන්න යන්නේ මගේ මේ heading text එකට paragraph text එකට colors add කරගන්න එක. ඔයා හිතන්න දැන් මම මේක preview කරලා බැලුවොත් ඒක සාමාන්‍යයෙන් තියෙන්නේ black color එකෙන්. ඉතින් ඔයා හිතන්න මට මේ text දෙකම, ඒ කියන්නේ heading එකයි paragraph එකයි දෙකම එකම color එකක් කරගන්න ඕනි කියලා. එහෙම නැත්නම් මෙහෙම හිතන්න මගේ බොඩි ටැග් එක ඇතුලේ තියෙන හැම ටෙක්ස්ට් එකකටම මට ඕනේ නම් රෙඩ් කලර් එක දෙන්න. ඒක මට මේ විදිහට කරන්න පුළුවන්. මට කරන්න තියෙන්නේ මෙන්න මේ බොඩි ටැග් එක ඇතුලේ ස්ටයිල් එක දෙන්න පුළුවන් කලර් එක මෙන්න මේ රෙඩ් කලර් එක බවට පත් කරන්න කියලා. ඉතින් ස්ටයිල් කියලා දෙනවා. ඊට පස්සේ අපි දෙන්නේ නිකම්ම කලර් කියලා. ඔගලන්ට මතක ඇති background colors ගැන අපි කතා කරා. ඒක නෙමෙයි මේ color එක. එතකොට මම මෙතන දෙනවා red කියලා. දැන් මම මේක save කරලා බැලුවොත් මගේ heading එකයි paragraph එකයි දෙකම රතු පාට වෙන්න ඕනේ. හරි. ඒක ඒ විදිහට change වුණා. ඉතින් background color එකේ තියෙන වෙනස තමයි අපේ background එක තමයි background color දුන්නහම red color වෙන්නේ. ඒ කියන්නේ red හරි මොකක් හරි අපි දෙන color එක මෙතන මම දුන්නා තින් background color කියලා. මෙන්න මෙහෙම මම දෙනවා background color කියලා. ඒකට මම දෙනවා yellow color එකක්. yellow green කියලා color එකක් තියෙනවා, ඒක දෙනවා. දැන් මම මේක save කරලා බැලුවොත් මගේ background එක yellow green වෙන්න ඕනේ, text එක විතරක් red color තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් ඕක තමයි background color කියන property එකේ color කියන property එකේ තියෙන වෙනස. ඉතින් මෙතන මම colors වලට දුන්නේ colors වල නම්. ඉතින් මේක අපිට මම කලින් videos වල කතා කරලා තියෙනවා වගේ RGB value එක දෙන්න පුළුවන්, hex code එක දෙන්න පුළුවන්, HSL value එක දෙන්න පුළුවන්. මේ ඕනෙම එකකින් ඔයාට color එක දෙන්න පුළුවන්. ඉතින් මම මට පහසුව සඳහා මේක demonstrate කරන්න ඕන නිසා මම red color එක, එහෙම නැත්නම් color එකේ නමින් ඒක specify කරගත්තා. ඉතින් එතකොට ඔයාට පේනවා ඇති මම මෙතන color එක පාවිච්චි කරේ text එකට red color, background color එකට yellow green. එතකොට මේ විදිහටනේ output එක ආවේ. ඉතින් මේක අපේ ඇස් වලට ගොඩාක් comfortable නැහැ. ඇත්තටම ඒක ගොඩක් uncomfortable මේ color combination එක. කියවන්න අපිට අමාරුයි. ඒ කියන්නේ මෙතන චූටි text එකක් තියෙන නිසා අපිට කියව ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. හැබැයි ඔයා හිතන ලොකු paragraph එකක් වගේ තිබ්බ කියලා. ඒ වගේ වෙලාවට ඔයාට මේක කියව ගන්න අමාරු වෙනවා. ඔයාට නෙමේ මේක බලන user කෙනෙක්ට, ඔයා website එකක් හදනවා නම් මේ website එක බලන වෙන users ලට මේ text කියව ගන්න අමාරු වෙනවා. ඉතින් මතක තියාගන්න අපි මේ colors පාවිච්චි කරද්දී ඒ බලන කෙනාගේ ඇස්වලට අමාරුවක් නොවන විදිහට තමයි colors පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ අපිට
කලයක රෙඩ් කලා දෙනවා නම් අපිට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් කලයක එක්කෝ වයිට් දෙන්න, එහෙම නැත්නම් ලයිට් ග්‍රේ එකක් දෙන්න. මෙන්න මේ විදිහට මෙතන අපිට දෙන්න පුළුවන් ග්‍රේ කලර් එකක්, ටිකක් ලයිට් ග්‍රේ එකක් මේ විදිහට. මේක අපි සේව් කරලා බලුවොදී ඔය විදිහට බලා ගන්න පුළුවන්. කලින්ට වඩා මේක ඇත්තටම රීඩබල්. ඉතින් මතක තියාගන්න බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් සහ ටෙක්ස්ට් කලර්ස් යූස් කරද්දී ඔන්න ඔය විදිහට බලන කෙනාට අපහසුයක් නොවන විදිහට තමයි අපි කලර්ස් තෝරගන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ කොහොමද අපේ HTML text එකක් align කරගන්න කියලා මේ CSS පාවිච්චි කරගෙන. ඉතින් ඒකෙදි අපි properties කීපයක් ගැන කතා කරන්න යනවා. අපි text align කියන property එක කතා කරනවා. text align last, direction, unicode bd, vertical align, ඔය options, එහෙම නැත්නම් ඔය properties ඔක්කොම ටික ගැන අපි දැන් කතා කරනවා. ඉස්සෙල්ලාම අපි බලමු text align කියන property එක ගැන. ඉතින් ඒක කරන්නේ මෙහෙමයි. ඔයාට තියෙන්නේ මෙන්න මේ heading එකට හරි paragraph එකට හරි ඔයාගේ element එකට මොකක් හරි එකට class එකක් දීලා, එහෙම නැත්නම් මෙතනම inline css විදිහට මේ ඕනම විදිහකට text align කියන property එක දෙන්න. ඒක කරන්නේ මෙහෙමයි. මම ඉස්සෙල්ලාම මගේ මේ body එකේ color එක remove කරගන්නවා. background color එකයි text color එකයි දෙකම මම remove කරනවා. ඊට පස්සේ මගේ h1 එකට මම දෙනවා style කියලා දීලා මෙතන මම දෙන්න යන්නේ text align කියන property එක. text align. එතනදී මම ඉස්සෙල්ලාම දෙනවා center කියලා. ඉතින් මෙතනදී මෙන්න මේ පෙන්වන options ටික අපිට තියෙනවා. center align කරන්න පුළුවන්, left align කරන්න පුළුවන්, right align, මේ ඕනෙම එකක් අපිට දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී center align දෙනවා. හරි. දැන් මේක මම save කරලා බැලුවොතින් මගේ heading එක මගේ page එකේ මැද center එකේ align වෙන්න ඕනේ. අපි refresh කරලා බලමු එහෙම වෙනවද කියලා. මෙන්න මේ විදිහට ඒක align වුණා. ඉතින් මම මෙතනදී text alignment එක right දුන්නොත් මෙන්න මේ විදිහට right කියන option එක දුන්නොත් මගේ page එක ඇතුලේ දකුණු පැත්තේ මගේ heading එක position වෙන්න ඕනේ. හරි. කොහොම තමයි අපි මේ text align property එක පාවිච්චි කරන්නේ. ඉතින් මේක right align වෙන්න පුළුවන්, left align වෙන්න පුළුවන්, center වෙන්න පුළුවන්, මේ options ඕන එකක් වෙන්න පුළුවන්. ඉතින් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් තව වැලිව් එකක් තියෙනවා justify කියලා. ඉතින් මම මේකට justify කියලා දුන්නොතින් මෙතන ඔයාට ලොකු වෙනසක් බලා ගන්න බැරි වෙයි. මොකද අපේ text එක පොඩි නිසා අපි ඉස්සෙල්ලා එක දීලා බලමු මොකද වෙන්නේ කියලා. හරි, justify. ඊට පස්සේ මම මේක refresh කරලා බලනවා. ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට text එක align වුණා. හැබැයි මේක මේ justify කියන option එක අපිට හරියටම බලා ගන්න අමාරුයි. ඉතින් ඒකට අපිට dummy text එකක් පාවිච්චි කරලා content එක වැඩි කරගෙන බලන්න පුළුවන් මොකද වෙන්නේ කියලා. මෙතන මම Google search කරලා dummy text එකක් ගන්නවා. මේ විදිහට dummy text generate කරන websites තියෙනවා. එතනින් මම මෙන්න මේ විදිහේ paragraph එකක් copy කරලා ගන්නවා. හරි. දැන් මම මේක ගිහිල්ලා මගේ මේ this is my heading කියන text එක වෙනුවට paste කරනවා. හරි. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති මගේ මේ text එක වම් පැත්තෙනොත් දකුණු පැත්තෙනොත් එකම line එකකට align වෙන්න තමයි තියෙන්නේ. ඉතින් ඕක තමයි justify කියන option එකේදී වෙන්නේ. text align justify කියන option එකේදී වෙන්නේ ඕක. දැන් ඔයා හිතන්න මම මේ content එක වැඩිපුර තියෙද්දී left align එහෙම නැත්නම් right align දුන්නොත් එහෙම ඔයක මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. මෙතන මම දෙනවා right align. ඊට පස්සේ save කරලා මම refresh කරලා බලනවා. හරි. ඔයාට පේනවා ඇති මගේ text එකේ lines align වෙලා තියෙන right එකට. justify දුන්නහම අපිට අර පත්තරේක හරි පොතක හරි තියෙන විදිහට දෙපැත්තම left එකයි
රයිට් එකයි දෙකම එකම ලයින් එකක තියෙන විදිහට අලයින් කරගන්න විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඕක තමයි justify කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ. ඊට පස්සේ තවත් ඔප්ෂන් එකක් තියෙනවා text align last කියලා. මේකෙන් අපි කියන්නේ මොකක් හරි text එකක අන්තිම line එක කොහොමද align වෙන්න ඕනේ කියලා. ඉතින් මෙතනදී මම දෙනවා text align last right කියලා. අපි දැන් බලමු මොකද වෙන්නේ කියලා මේක refresh කරලා බලුවහම. දැන් ඔයාට පේනවා ඇති මගේ content එකේ හැම line එකක්ම left align තියෙන්නේ default by default ඒක left align තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. අපේ අන්තිම line එක විතරක් right align වෙලා. ඒකට හේතුව තමයි අපි දුන්න මෙතනදී property එක text align last කියන එකට value එක right align කියලා. ඉතින් මෙතන මම ගිහිල්ලා මෙතන right වෙනුවට center කියන option එක දුන්නොත් මගේ අන්තිම line එක මොකක්ද වෙන්න ඕනේ? මගේ අන්තිම line එක විතරක් center align වෙන්න ඕනේ. හරි. මෙන්න මේ විදිහට අපිට මේක change කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අපි මේ text align last කියන option එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ තියෙනවා text direction කියලා property එකක්. ඒත් එක්කම අපි කතා කරන Unicode BD කියන property එක. ඉතින් මේ properties දෙක, ඒ කියන්නේ direction කියන property එක සහ Unicode BD, එහෙම නැත්නම් Unicode by die කියලත් මේකට කියනවා, මේ දෙක අපි පාවිච්චි කරන්නේ මොකක් හරි text එකක direction එක control කරන්න. ඉතින් ඒක අපි මේ විදිහට code එක change කරලා බලමු. මෙතනින් මම මේක line එක break කරගන්නවා. ඊට පස්සේ මම මෙතන style tag එක ඇතුලේ direction එක දෙනවා. ඊට පස්සේ මම මෙතන style එක ඇතුලේ direction එක දෙනවා RTL කියලා. ඒ කියන්නේ right to left කියන එක. direction RTL. ඔයාට ඕනනම් LTR දෙන්න පුළුවන්. ඒ කියන්නේ left to right කියන එක. ඉතින් මම RTL දෙනවා. ඒත් එක්කම මම දෙනවා Unicode by die කියන property එක by die override. Unicode by die override. හරි. අපි මේක දීලා බලමු මොකද වෙන්නේ කියලා ඉස්සෙල්ලම. මම දැන් මේක refresh කරනවා. ඉතින් ඔයාට පේනවා ඇති මගේ text එක දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට, එහෙම නැත්නම් right to left තමයි type වෙලා තියෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි මේ direction සහ Unicode by die කියන properties දෙක වැඩ කරන්නේ. දැන් අපි බලමු කොහොමද මේ vertical align කියන property එක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මම ඒකට පාවිච්චි කරන්නේ image එකක්, text එකක් නෙමෙයි. මොකද image එකකින් අපිට මේ වෙනස පැහැදිලිව බලා ගන්න පුළුවන් නිසා. ඒ නිසා මම මෙතන image එකක් add කරගන්න යන්නේ. img src මේ විදිහට තමයි අපි images add කරගන්නේ. image එකේ path එක දෙනවා. අපිට පුළුවන් desktop එකේ තියෙන image එකක්ම තෝරලා ගන්න. මෙන්න මේ විදිහට අපි image එකේ නම copy කරගෙන යන්න ඕනේ. file format එකත් බලා ගන්න ඕනේ. extension එක වෙන jpeg කියලා මෙතනින් ඒක type කරන්න ඕනේ. හරි. දැන් මේක refresh කරලා බැලුවොත් මෙන්න මේ විදිහට ඔක display වෙනවා. හරි. දැන් මම කරන්න යන්නේ මේ image එකට vertical align options ටික දෙන එක. මම මගේ code එකට යනවා. මෙතනින් img එකට මම දෙනවා style tag එකක් දීලා. ඇත්තට මේක style tag එකක් නෙමේ, අපේ img කියන එක ඇතුළට අපි දාන property එකක්. ඉතින් එතනදී style කියලා දීලා ඒකේ ඇතුලේ මම දෙනවා vertical align baseline කියලා. හරි.
දැන් අපි මේක රීෆ්‍රෙෂ් කරලා බලමු. ඊට කලින් මම මේ ටෙක්ස්ට් එක මෙතනින් රිමූව් කර ගන්නවා. ටෙක්ස්ට් එක අයින් කරලා මම මේක රීෆ්‍රෙෂ් කරලා බලනවා මොකද වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මෙතන වෙනසක් අපිට බලා ගන්න බැහැ. අපි ඒ නිසා මෙතනට දානවා තව ටෙක්ස්ට් එකකුත්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපි ඉමේජ් එකත් එක්කම ටෙක්ස්ට් එකකුත් දාන්න යන්නේ. මෙතන මම මේ විදිහට ටයිප් කරගන්නවා පැරග්‍රාෆ් එකක්. මෙතන මම පැරග්‍රාෆ් එක ටයිප් කරනවා. මෙහෙම. ඊට පස්සේ මම කරන්න යන්නේ මේ ඉමේජ් ටැග් එක ගෙනල්ලා මගේ පැරග්‍රාෆ් ටැග් එක ඇතුළට දාන එක. මෙන්න මේ වගේ තැනකින් මම මේක පේස්ට් කරනවා. දැන් අපි රිෆ්‍රෙෂ් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයාට පේනව ඇති ඉමේජ් එක මෙන්න මේ විදිහට පොසිෂන් වෙලා ඒ ඉමේජ් එක තියෙන තැන අනුව මෙන්න මේ වගේ තැනක තමයි ටෙක්ස්ට් එක පොසිෂන් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපි වර්ටිකල් අලයින් කියන ප්‍රොපර්ටි එකට දීලා තියෙන වැලියු එක තමයි සබ් කියන වැලියු එක. ඉතින් අපි අනික් වැලියුස් දීලා බලමු කොහොමද මේ දෙක චේන්ජ් වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා අපි මේකම කොපි කරලා අරගෙන වැලියු එක චේන්ජ් කරගමු. එතකොට අපිට වෙනසක් බලා ගන්න පුළුවන් නිසා. මම මේක පහක් වෙන විදිහට පේස්ට් කරගන්නවා. මොකද අපි වැලියුස් පහක් චෙක් කරන්න යන්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම මෙතන දෙනවා බේස් ලයින් කියන ඔප්ෂන් එක. ඉතින් මම ඉස්සෙල්ලාම මෙතන දෙනවා බේස් ලයින් කියන වැලියු එක. ඊට පස්සේ දෙවැනි එක විදිහට මම දෙන්නේ ටෙක්ස්ට් ටොප් කියන වැලියු එක. හරි. ඊට පස්සේ මම දෙනවා ටෙක්ස්ට් බොටම් කියන වැලියු එකත්. ඊට පස්සේ මම මෙතන වැලියු එක දෙනවා සුපර් කියන එකත්. හරි. ඊට පස්සේ මේක සේව් කරලා මම රීෆ්‍රෙෂ් කරලා බලනවා. හරි. දැන් උඩින්ම අපි දැම්මේ බේස් ලයින් කියන ඔප්ෂන් එක. එතකොට ඔයාට පේනව ඇති මෙතන ටෙක්ස්ට් එක මෙතනින් පටන් ගන්නවා. ටෙක්ස්ට් එක තියෙන්නේ ඉමේජ් එකේ පල්ලෙහා. ඉමේජ් එකේ පහළම කෙළවරේ තමයි ටෙක්ස්ට් එක පොසිෂන් වෙලා තියෙන්නේ. ඊළඟට අපි දුන්න වැලියු එක වෙන්නේ ටෙක්ස්ට් ටොප් කියන ඔප්ෂන් එක. ඉතින් ඒකෙදි ඉමේජ් එකේ උඩම කෙළවරේ තමයි ටෙක්ස්ට් එක පොසිෂන් වෙලා තියෙන්නේ. කියන්නේ ඉමේජ් එකේ උඩම කෙළවරට අලයින් වෙන විදිහට තමයි ටෙක්ස්ට් එක පොසිෂන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි දුන්නා ටෙක්ස්ට් බොටම් කියලා ඔප්ෂන් එක. ඉතින් එතනදී මෙන්න මේ විදිහට ඉමේජ් එකේ පහළ කෙළවරට අලයින් වෙන්නයි ඒක පොසිෂන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි දීලා තියෙනවා සබ් කියන ප්‍රොපර්ටි එක. ඉතින් ඔය විදිහට අපි දීලා තියෙන සබ් සහ සුපර් කියන ඔප්ෂන්ස් දෙකත් එහෙම නැත්නම් වැලියුස් දෙකත් ඇප්ලයි වෙලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ CSS වල ටෙක්ස්ට් ඩෙකරේෂන් කියන ප්‍රොපර්ටි එක ගැන. ඉතින් ටෙක්ස්ට් ඩෙකරේෂන් වලදීත් අපිට බලන්න පුළුවන් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒකට ඉස්සෙල්ලාම මම වගේ ඉමේජස් ටික රිමූව් කරලා මෙතන ටෙක්ස්ට් එකක් විතරක් තියාගන්නවා. ඉතින් මම මේ පහෙන් හතරක් රිමූව් කරලා එකක ඉමේජ් එක අයින් කරලා දැම්මනම් හරි. මෙතනදී මම මේ පැරග්‍රාෆ් එක H1 එකක් විදිහට චේන්ජ් කරනවා. හරි. ඊට පස්සේ මම දෙන්න යන්නේ මේ ටෙක්ස්ට් ඩෙකරේෂන් ලයින් කියන ප්‍රොපර්ටි එක. ඒකට මම කරන්නේ මෙතනින් ස්ටයිල් කියලා දාලා ඒක ඇතුලේ දෙනවා ටෙක්ස්ට් ඩෙකරේෂන් ලයින්. ටෙක්ස්ට් ඩෙකරේෂන් ලයින් ඔය විදිහට. ඊට පස්සේ මෙතන මට දෙන්න පුළුවන් ඔප්ෂන්ස් තමයි ඕවර්ලයින් කියලා දෙන්න පුළුවන්, ලයින් ත්‍රූ කියලා දෙන්න පුළුවන්, අන්ඩර්ලයින් කියලා දෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඕවර්ලයින් අන්ඩර්ලයින් කියලා දෙන්නත් පුළුවන්. ඉතින් මෙතනදී මම ඉස්සෙල්ලාම දෙනවා ඕවර්ලයින් කියන වැලියු එක. ඊට පස්සේ මම මේක මේ විදිහට රීෆ්‍රෙෂ් කරලා බලනවා.
ඔයාට පේනව ඇති මගේ හෙඩින් එකට උඩින් තමයි මේ ලයින් එක ඩ්‍රෝ වෙලා තියෙන්නේ. ඉතින් ඕක තමයි ටෙක්ස්ට් ඩෙකරේෂන් ලයින් කියන ප්‍රොපර්ටි එකේ ඕවර්ලයින් කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ. ඊට පස්සේ තවත් වැලිව් එකක් තියෙනවා ලයින් ත්‍රූ කියලා. ඒක අපිට මේ විදිහට ටයිප් කරගන්න පුළුවන්. ලයින් ත්‍රූ. අපි මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් එහෙම ඒක ඇප්ලයි වෙන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ අපේ ටෙක්ස්ට් එක කැපිලා යන විදිහට තමයි ලයින් එකක් ඩ්‍රෝ වෙන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා අන්ඩර්ලයින්. ඒ ප්‍රොපර්ටි එක නම් ඕගොල්ලන් පාවිච්චි කරලා ඇති මීට කලින්. මම මෙතන අන්ඩර්ලයින් කියලා දෙනවා. ඊට පස්සේ මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් මගේ ටෙක්ස්ට් එක යටින් තමයි ලයින් එක ඩ්‍රෝ වෙලා තියෙන්නේ. දැන් අපි බලන්න යන්නේ ඒකේ ඊළඟ වැලිව් එක ඕවර්ලයින් අන්ඩර්ලයින් කියන එකෙන් මොකද වෙන්නේ කියලා. ඉතින් මෙතනින් මම ටයිප් කරනවා ඕවර්ලයින් අන්ඩර්ලයින් කියලා. ඒ කියන්නේ ඇත්තටම මේක තනි ඔප්ෂන් එකක් නෙමේ. තනි වැලිව් එකක් නෙමේ. මේ වැලිව්ස් දෙකක් තමයි අපි මේ එකට ලියලා තියෙන්නේ. ඉතින් මේක මේ විදිහට රිෆ්‍රෙෂ් කරලා බැලුවොත් අපේ ටෙක්ස්ට් එකට උඩිනුත් ඉරක් එන්න ඕනේ. මොකද අපි ඕවර්ලයින් කියලා දීලා තියෙනවා. ටෙක්ස්ට් එකට යටිනුත් ඉරක් එන්න ඕනේ. මොකද අපි අන්ඩර්ලයින් කියලා දීලා තියෙනවා. ඉතින් ඕගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒක ඇප්ලයි වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපි අර දුන්න වැලිව්ස් එකකට වඩා වැඩි ප්‍රමාණයක් අපිට මෙතෙන්ට දෙන්න පුළුවන්. අපි දැන් මෙතෙන්ට ලයින් ත්‍රූ එකක් දීලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයාට පේනවා ඇති අපේ ඕවර්ලයින් එකයි අන්ඩර්ලයින් එකයි ලයින් ත්‍රූ එකයි ඔක්කොම ටික එකපාර ඇප්ලයි වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ අපි ලියපු ඩෙකරේෂන් ලයින් එකට කලර් එකක් දෙන්න කියලා. ඉතින් ඒකට අපිට දෙන්න තියෙන්නේ මෙන්න මේ වගේ ප්‍රොපර්ටි එකක්. ඒකට අපි දෙන්නේ ටෙක්ස්ට් ඩෙකරේෂන් කලර් කියලා. මෙතනින් අපිට දෙන්න පුළුවන් ටෙක්ස්ට් ඩෙකරේෂන් කලර්. මම දෙනවා රෙඩ් කලර්. ඊට පස්සේ මේක අපි රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් රෙඩ් කලර් වලින් තමයි මගේ ලයින්ස් ටික ඩ්‍රෝ වෙලා තියෙන්නේ. ඉතින් මම මේක පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන මේ ඕවර්ලයින් එකයි ලයින් ත්‍රූ එකයි රිමූව් කරලා අන්ඩර්ලයින් එක විතරක් ඉතිරි කරනවා. හරි. ඊට පස්සේ ඕක අවුට්පුට් එක වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දෙන ලයින් එකට ස්ටයිල් එකක් දෙන්නත්. ඔගොල්ලෝ ලයින් වල ස්ටයිල්ස්, ඒ කියන්නේ බෝඩර්ස් වල ස්ටයිල්ස් කතා කරා, අවුට්ලයින් ස්ටයිල්ස් කතා කරා, අන්නේ ස්ටයිල්ස් අපිට මෙතෙන්ට දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට අන්ඩර්ලයින් එක වෙන්න ඕනේ ඩෑෂ් ලයින් එකක් නම් ඒකත් අපිට මෙතනදී ස්පෙසිෆයි කරන්න පුළුවන්. ඒක අපි දෙන්නේ ටෙක්ස්ට් ඩෙකරේෂන් ස්ටයිල් කියලා. මෙන්න මෙහෙම. ටෙක්ස්ට් decoration style මම දෙනවා dashed කියලා. හරි. ඔන්න ඔය විදිහට dash line එකක් dashed underline එකක් අපිට draw කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ ලයින් එකට thickness එකක් දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට මේක pixels 10ක වගේ thickness එකක් ඕනේ නම් ඒකත් අපිට මෙතන specify කරන්න පුළුවන්. ඒකට අපි property එක දෙන්නේ text decoration thickness කියලා. text decoration thickness. මෙතනට අපි දෙමු pixels 10ක් විතර අපිට පැහැදිලිව බලා ගන්න ඕන නිසා. හරි. දැන් මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් මෙන්න මේ විදිහට අපේ අන්ඩර්ලයින් එකේ thickness එක වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ කතා කරපු properties වලින් text decoration line එක, text decoration color එක, text decoration style, text decoration thickness මේ ඔක්කොම ටික අපිට shorthand method එකට ලියන්න පුළුවන්. ඉතින් එතකොට අපි බෝඩර්ස් වලදී අවුට්ලයින්ස් වලදී කතා කරා වගේම අනිවාර්යයෙන්ම ටෙක්ස්ට් ඩෙකරේෂන් ලයින් කියන ඔප්ෂන් එක රික්වයර්ඩ්. ඒ කියන්නේ ඒක තිබ්බොත් විතරයි මෙන්න මේ අනිත් ප්‍රොපර්ටිස් ටික වැඩ කරන්නේ.
ඉතින් අපි මේක ෂෝට් හෑන්ඩ් මෙතඩ් එකට ලිව්වොත් ඒක ලියන්නේ මෙහෙමයි. මම මෙතනින් තව H1 එකක්ම ඇඩ් කරගන්නවා. H1 H2 එකක් දෙනවා. මොකද page එකකට අපිට සාමාන්‍යයෙන් තියෙන්න පුළුවන් H1 tag එකයි. ඉතින් ඒක මට ඇත්තටම මෙතන type කරා කියලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක හොඳ practice එකක් විදිහට H1 tag එකකට වඩා දාන්නේ නැහැ. අපි ඇත්තටම site එකක් හදද්දී කොහොමටත් H1 tag එකයි අපි පාවිච්චි කරන්නේ. ඉතුරු ඒවා H2 ඉඳලා H6 වෙනකන් අපිට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම H2 කියලා දෙනවා. ඊට පස්සේ ඒකේ ස්ටයිල් එක විදිහට මම දෙනවා text decoration underline green dotted. හරි. මේ තියෙන්නේ මගේ text decoration එක මම short hand method එකට ලියලා. ඒ කියන්නේ text decoration style එක color එක ඒ ඔක්කොම ටික එකතු කරලා කෙටි කරලා ලියලා තමයි ඔය තියෙන්නේ. මේක අපි refresh කරලා බැලුවොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන මොකුත් display වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම H1 එක ඇතුළේ content එකක් මොකුත් දැම්මේ නැහැ. මෙන්න මෙතන heading 2 කියලා අපි type කරගමු. හරි. මේක refresh කරලා බැලුවොත් අපේ style ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අපේ මෙන්න මේ text decoration වැඩ කරන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරේ CSS වල අපි කොහොමද text එකකට style එකක් add කරගන්නේ කියලා. ඒ කියන්නේ අපි HTML element එකක් පාවිච්චි කරගෙන create කරගන්න text එකක් කොහොමද CSS පාවිච්චි කරගෙන අපිට ඕන විදිහට style කරගන්නේ කියලා. ඊට පස්සේ අපිට තවත් property එකක් තියෙනවා text transform කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ මේ letters text එකේ තියෙන letters capitalize කරනවද upper case විදිහට display කරනවද lower case විදිහට display කරනවද කියලා පෙන්වන්න. ඉතින් ඒකට අපිට style එක දෙන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. text transform කියන property එක තමයි අපි පාවිච්චි කරන්නේ ඒකට. text transform මෙතනදී අපිට දෙන්න පුළුවන් options තියෙනවා capitalize දෙන්න පුළුවන් lower case දෙන්න පුළුවන් upper case දෙන්න පුළුවන් මේ ඕන එකක් දෙන්න පුළුවන්. මම මෙතනදී දෙනවා upper case කියලා. ඒ අනුව මගේ heading 2 කියන text එක සම්පූර්ණයෙන්ම capital අකුරෙන් පෙන්වන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඒක apply වෙන්නේ. ඊට පස්සේ තවත් property එකක් තියෙනවා text spacing කියලා. ඉතින් text spacing කියන දේ යටතේ අපිට කතා කරන්න පුළුවන් text indent, letter spacing, line height, word spacing, white space මෙන්න මේ වගේ දේවල් ගැන. ඉතින් අපි මේවා එකින් එක කතා කරමු. ඉතින් මගේ දෙවනි heading එක කියන්නේ මගේ H1 එක මම remove කරගත්තා. ඊට පස්සේ මම කරන්න යන්නේ මෙන්න මේ H2 එකට text indent කියන property එක දෙන එක. ඒක දීලා බලමු මොකද වෙන්නේ කියලා. මේ විදිහට මම දැනට තියෙන styles ටික remove කරගන්නවා. ඊට පස්සේ මම මෙතන type කරනවා text indent කියලා. අපි බලමු මේ property එකේ මොකද වෙන්නේ කියලා. 50 pixels කියලා දෙනවා. ඒ කියන්නේ මෙතනට අපි සාමාන්‍යයෙන් දෙන්නේ pixels value එකක්. මේක refresh කරලා බැලුවොත් මෙන්න මේ විදිහට මේක change වුණා. ඒ කියන්නේ අපේ text එක පටන් ගන්න කලින් කොච්චරක් space එකක් තියෙන්න ඕනේද කියලා. ඒ කියන්නේ මේකෙන් ඇත්තටම වෙන්නේ අපේ text එකේ දැන් මෙතන heading එකයි හින්ද එක line එකයිනේ තියෙන්නේ. හිතන්න paragraph එකක් කියලා. එතකොට ඒ paragraph එක lines කීපයකට යනම නම් ඒ lines වලින් පළවෙනි line එක මුල ඉඳලා කොච්චරක් දකුණු පැත්තට වෙන්න ඕනේද කියන එක තමයි අපි මේකෙන් specify කරන්නේ. ඊට පස්සේ තියෙනවා letter spacing කියලා property එකක්. මේකෙන් අපි කරන්නේ letters අතර තියෙන gap එක වෙනස් කරන එක. මම මෙතනදී මේ text indent එක අයින් කරලා මම මෙතෙන්ට දෙනවා letter spacing කියන property එක. letter spacing එක මම දෙනවා pixels 10ක්. හරි. මම දැන් මේක refresh කරලා බලුවදී මට මේක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්.
ඔයාට පේනවා ඇති මගේ හෙඩින් 2 කියන ටෙක්ස්ට් එකේ ලෙටර්ස් හතරේ තියෙන ගැප් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඔය වගේ වෙලාවට තමයි අපි ලෙටර් ස්පේසිං කියන ඔප්ෂන් එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ තියෙනවා ලයින් හයිට් කියලා ඔප්ෂන් එකක්. මෙතනදී අපි සාමාන්‍යයෙන් කරන්නේ පැරග්‍රාෆ් එකක එහෙම නැත්නම් හෙඩින් එකක ලයින්ස් දෙකක් අතරේ තියෙන ගැප් එක කොහොමද චේන්ජ් වෙන්නේ කියලා ස්පෙසිෆයි කරන එක. ඉතින් මම මෙතනදී ලයින්ස් දෙකකට එන විදිහේ ටෙක්ස්ට් එකක් ඇඩ් කර ගන්නවා. මම කලින් කොපි කරගත්තු ටෙක්ස්ට් එක තියෙනවා, මම ඒක මෙතන ටයිප් කරනවා. ඊට පස්සේ මම මෙතන ස්ටයිල් එක විදිහට දෙනවා ලයින් හයිට් එක 1.5 කියලා. ලයින් හයිට් 1.5. ඒක පික්සල්ස් වලින් ඔයාලට දෙන්නත් පුළුවන්. හරි. දැන් මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් මෙන්න මේ ලයින්ස් අතර ගැප් එක මේ විදිහට තමයි වෙනස් වෙන්නේ. ඉතින් මේක මම තව අඩු කරවොතින් පික්සල්ස් එකක් විතර තිබ්බොත් එහෙම මේක මේ විදිහට චේන්ජ් වෙනවා. ඔගලන්ට පේනවා ඇති පික්සල්ස් එකක් තිබ්බහම අකුරු එක මත එක වැටිලා හින්දා මේ පේන්නේ නැත්තේ. ඉතින් ওই විදිහට තමයි අපි ලයින් හයිට් එක දෙන්නේ. සාමාන්‍යයෙන් හොඳම ප්‍රැක්ටිස් එක තමයි පික්සල්ස් වලින් දෙන්නේ නැතුව අර විදිහට 1.5 හරි 1 හරි ඒ වගේ වැලියු එකක් දෙන එක. ඊට පස්සේ අපි ඊළඟට කතා කරන්න යන්නේ වර්ඩ් ස්පේසිං කියන ඔප්ෂන් එක. ඒකෙදී ඔයාට වචනෙම පැහැදිලි වර්ඩ්ස් අතර තියෙන ගැප් එක තමයි අපි මෙතනදී චේන්ජ් කරන්නේ. ඉතින් මම මේ විදිහට මේ ලයින් හයිට් කියන එක අයින් කරලා වර්ඩ් ස්පේසිං ඇඩ් කර ගන්නවා. මෙතන මම පික්සල්ස් 30ක් විතර දෙනවා. මේකවම සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා බලනවා. මගේ වචන අතර තියෙන ගැප් එක මේ විදිහට චේන්ජ් වුණා. ඉතින් ඔය තමයි වර්ඩ් ස්පේසිං පාවිච්චි කරන විදිහ. ඊට පස්සේ තියෙනවා වයිට් ස්පේසිං කියලා ඔප්ෂන් එකක්. මේකෙදි වෙන්නේ අපේ එලිමන්ට් එක ඇතුලේ තියෙන ස්පේසිං එක කොහොමද චේන්ජ් වෙන්නේ කියලා අපි ස්පෙසිෆයි කරන එක. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ ප්‍රොපර්ටි එක මෙන්න මේ විදිහට ලියා ගන්න. වයිට් ස්පේස්. මෙතනදී ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. මෙතනින් මම no wrap කියන ඔප්ෂන් එක දෙනවා. හරි. මේක රිෆ්‍රෙෂ් කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයාට පේනවා ඇති මේ ලයින්ස් වලට කැඩිලා තිබුණ මගේ පැරග්‍රාෆ් එක තනි ලයින් එකට පෙන්වන විදිහ. ඉතින් white space no wrap කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ ඕක. ඉතින් එතකොට මේ white space කියන එකට අපිට පාවිච්චි කරන්න පුළුවන් තව values තියෙනවා. pre කියලා එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා pre wrap කියලා එකක්. ඉතින් මෙන්න මේ වගේ values උත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ text shadows ගැන. ඒ කියන්නේ ඕගොල්ලෝ websites වල තියෙන text shadows දැකලා ඇති අන්න ඒ විදිහ එකක් අපි style කරගන්නේ කොහොමද කියලා තමයි දැන් බලන්න යන්නේ. ඒකට අපි කරන්නේ මෙන්න මේ විදිහ property එකක් දෙන එක. property එක වෙන්නේ text shadow කියන property එක. text shadow. ඊට පස්සේ මෙතන අපි values දෙකක් දෙනවා. ඒක අපි සාමාන්‍යයෙන් දෙන්නේ pixels වලින්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. මෙතනදී අපේ first value එකෙන් අපි කියන්නේ අපේ text shadow එක text එකේ ඉඳලා දකුණු පැත්තට කොච්චර move වෙන්න ඕනේද කියන එක. දෙවනි value එකෙන් අපි කියන්නේ අපේ text shadow එක vertically කොච්චරක් පල්ලෙහාට move වෙන්න ඕනේද කියන එක. අපි දැන් මේක සේව් කරලා බලුවොතින් මෙන්න මේ විදිහ අවුට්පුට් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට පුළුවන් මේ text shadow එකට color එකක් apply කරන්නත්. එතනදී අපි ඒක change කරන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ text shadow එකේ මේ values දෙකට පස්සේ අපිට color එක දෙන්න පුළුවන්. මෙතන red කියලා අපි දෙමු. දැන් අපි මේක රිෆ්‍රෙෂ් කරලා බලමු කොහොමද අපේ shadow එක apply වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට අපේ shadow එක apply වෙලා තියෙනවා. අපිට පුළුවන් මේ shadow එකට color එකකුත් දෙන්න. අපි color එක දෙන්නේ මෙන්න මෙහෙම. අපේ මේ values දෙකට යහපැත්තෙන්
අපිට නිකම්ම කලයක ටයිප් කරගන්න තමයි තියෙන්නේ. මේක රිෆ්‍රෙෂ් කරලා බැලුවොතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ ෂැඩෝ එකට කලර් එකක් ඇප්ලයි වෙලා තියෙනවා. ඉතින් මං කිව්වා මෙතන මෙන්න මේ 5 pixels 10 pixels කියලා දාලා තියෙන්නේ අපේ horizontally සහ vertically අපේ ෂැඩෝ එක මූව් වෙන්න ඕන විදිහ කියලා. ඉතින් අපි මේක ඉන්ස්පෙක්ට් කරලා චේන්ජ් කරලා බලමු. මෙන්න මේ විදිහට මම මේක ඉන්ස්පෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මගේ heading එක තෝරලා මෙන්න මෙතන shadow එකේ value එක මම change කරනවා. ඉස්සෙල්ලාම මම මෙන්න මේ horizontal value එක change කරනවා. මේක change කරද්දී ඔයාට පේනවා ඇති මම මේක වැඩි කරනකොට මගේ shadow එක විතරක් දකුණු පැත්තට move වෙනවා. ඉතින් මේ shadow එක horizontally කොතනටද එන්න ඕනි කියන එක set කරගන්න තමයි මේ පළවෙනි value එක පාවිච්චි කරන්නේ මම කලින් කිව්වා වගේ. මම ආයෙමත් මෙතන pixels ගන්න අඩු කරනවා. ඊට පස්සේ මම චේන්ජ් කරනවා මගේ දෙවෙනි වැලියු එක. ඒ කියන්නේ vertically මේක කොච්චරක් පල්ලෙහාට move වෙන්න ඕනේද කියන එක තමයි මේකෙන් අපි specify කරන්නේ. ඉතින් මේක චේන්ජ් කරොත් මේක වැඩි කරොත් මෙන්න මේ විදිහට අපේ shadow එක පල්ලෙහාට move වෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපි shadow එකක් create කරගන්නේ මෙන්න මේ text වලදී. ඉතින් ඒ විතරක් නෙමෙයි අපිට මේ shadow එකට blur එකක් apply කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ අපේ මේ shadow එක චුට්ටක් blur ගතියක් පෙන්වන විදිහට මේක change කරගන්නත් පුළුවන්. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ values දෙකට පිටිපස්සෙන් අපේ blur එක කොච්චරක්ද කියලා specify කරන එක. මම මෙතන 5 pixels කියලා දෙනවා. මේක refresh කරලා බැලුවොතින් මෙන්න මේ විදිහට shadow එක blur වුණ හැටි බලාගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අපි shadows එක වැඩ කරන්නේ text වලදී. ඉතින් අපි CSS series එකේ මේ වීඩියෝ එකේදී text වලට අපිට apply කරන්න පුළුවන් styles ගැන කතා කරා. ඒ යටතේ අපි ගොඩාක් properties ගැන කතා කරා. ඉතින් මේ හැම එකක්ම ඔයා එකින් එක try කරලා බලන්න. එතකොට තමයි මේක ඔයාට practice වෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයා දිගටම කරගෙන ගියොතින් ඔයාට මේ series එක ඉවර වෙනකොට CSS ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු CSS වල fonts එක්ක කොහොමද අපි වැඩ කරන්නේ කියලා.